වෙල්කම් කියලා පිළිගන්නවා emoney with nee YouTube channel එකට. ඉතින් මම අද තවත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම මීට කලින් කතා කරපු දෙයක් ගැන තවත් ආයෙ පාරක් කතා කරන්න යන්නේ. අද මම වීඩියෝ දෙකක් අප්ලෝඩ් කරනවා. ඒ වීඩියෝ දෙකම බලන්න. අද මම කතා කරන්න යන්නේ pinterst එක ගැන. හරිද? pinterst එක ගැන මම pinterst marketing video series එකේ මම වීඩියෝ කරලා තියෙනවා how to create pinterst business account. හරිද? pinterst marketing එක වැඩ පටන් ගන්නවා නම් අනිවාර්යයෙන්ම pinterst business account එකක් එක්ක තමයි වැඩ කරන්න ඕන. normal account එකක් හදාගෙන තේරුමක් නැහැ. හරිද? මම ඒක කරන්නේ කොහොමද කියන එක ගැන A to Z කියලා කියනවා. තමුගේ නිච් එකට ගැලපෙන විදියට මේක බලලා idea එකක් අරන් හදන්නයි තියෙන්නේ. හරිද? ඊට පස්සේ මේක customize කරන විදිය, ඊට පස්සේ weight loss niche එකට pinterest account එකක් හදන විදිය. හරිද? ඒ වගේ දේවල් ගැන කතා කරලා තියෙනවා. ඉතින් මම තවත් අද pinterest එක ගැන පොඩි දෙයක් කියන්නම්. ඉතින් ඔයා pinterest එක ගත්තොත් pinterest එකේ ඔයාලට මෙතන තියෙන analytics කියලා option එක. මේක මේ trends කියලා එකක් තියෙනවා. හරිද? trend වලට ගියන් පස්සේ මේ දවස්වල හරි trending වෙන niches ඔයාලට මේක බලා ගන්න පුළුවන්. pinterest එක ගත්තොත් pinterest එකට වැඩි හරියක්ම එන්නේ female traffic එකක් නිසා මෙන්න මේ වගේ niches එක කියන්නේ මේ dresses වලට අදාළ niches ගොඩක් trending වෙනවා. ඊට අමතරව මේ food කියන category එක, home decor, මේ travel. හරි. ඒ නැතත් pinterest එකේ තව popular වෙන niche එකක් තමයි මේ motivation and spirituality කියලා කියන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ followers 8500ක් වෙනවා, monthly views 1600ක් එනවා. හරිද? මම ඊළඟ වීඩියෝ එකේදී කතා කරන්නම් කොහොමද pinterest එකේ ad එකක් දාන්න කියලා. හරිද? ඉතින් මේ විදිහට මෙතන මෙයා කරලා තියෙන එයාගේ වෙබ්සයිට් එකට traffic එක generate කරන එක. හරිද? ඔයාට මෙතන ඔයාගේ Linktree account එකේ link එක උනා දාන්න පුළුවන්. දැන් මම මේ වීඩියෝ එකේදී කියන දැන් ඔයා ඉස්සෙල්ලාම නම් මගේ channel එකේ වීඩියෝ එකක් බලන්නේ මේ වීඩියෝ එකේ කියන්නේ මොකක්ද කියන සමහර දේවල් හරියට තේරෙන්නේ නැතුව යන්න පුළුවන්. ඉතින් ඔයාට මේක තේරෙන්නේ නැත්නම් හරිද? මම මීට කලින් කියලා තියෙනවා මේ social media marketing. හරිද? මෙන්න මේ playlist එක බලලා ඉන්න. ඊට related වෙන අනිත් playlist අනිත් video series කතා කරලා තියෙනවා Instagram marketing, Pinterest marketing, TikTok marketing. මේ දේවල් බලලා ඉන්න කියලා කියනවා. හරිද? මේක ගත්තොත් මෙයා normal pins මේ විදිහට add කරලා තියෙනවා. හරිද? ඊට අමතරව මෙතන මෙයා idea pin දාලා තියෙනවා. හරිද? ඔයාලට කැමති niche එකකින් මේක පටන් ගන්න පුළුවන්. හරි. ඔයාලට දැන් email address දෙක තුනක් හදාගෙන ඒ email address වලින් වෙනම ඔයාලට වෙනම niches වලින් Pinterest account build up කරගෙන ගිය හැකියි. හරිද? ඉතින් අපි ගත්තොත් ඔයා motivation කියන category එකකින් කරනවා නම් ඔයාලට motivation quotes ඕන තරම් හොයාගන්න තැන් තියෙනවා. හරි. උදාහරණයක් ඇටියට මේ brain quotes කියන එක. හරිද? brain quotes කියන එක ගත්තොත් මේක මේ වෙබ්සයිට් එකේ ඕන තරම් ඔයාට motivational quotes හොයාගන්න පුළුවන්. හරිද? පොඩි වැඩක් තියෙන්නේ. ඉතින් මේ එක ඊළඟට ගත්තොත් මේ luxury කියන category එක. luxury කියන category එක. මේකටත් ලොකු traffic එකක් එන තැන. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා Linktree account එකක් හදාගෙන මම මගේ Linktree account එක පෙන්නන්න. Linktree account එකට ගියා. මෙන්න මේ විදිහට මගේ Linktree account එකට log වුණා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම එක category යටතේ එක හරි
එක වෙබ්සයිට් වලින් ගත්තු ලින්ක්ස් මම මේකට ඇඩ් කරලා තියෙනවා. මේ තියෙන්නේ මේ weight loss කියන niche එකට අදාළව මම ඇඩ් කරපු එක product links. මේ clickbank එකකින් නැත්නම් register 24 එකකින් ගත්තු ඒවා. හරි මේක මම site මේක මම පටන් ගත්තේ ගිය සතිය වගේ. හරිද? ගිය සතිය වගේ මේ මගේ එක pinterst account එක. ඉතින් ඒකන තමයි මම මේ කතා කරන්නේ. ඉතින් තව දෙයක් තමයි ඔයා අනිවාර්යෙන්ම pinterst එකට pin එකක් දාද්දි දැන් අපි normal pin එකක් දානවා නම් අපි මෙහෙම pin එක අප්ලෝඩ් කරලා ඔයාට වාගේ වෙබ්සයිට් එකක link එකක් මෙතනට add කරන්න පුළුවන්. හරිද? එහෙම නැත්නම් ලොකු attraction එකක් ගන්න පුළුවන් එක ක්‍රමයක් තමයි මේ idea pin එක කියන එක. හරිද? idea pin එකක් හදන්නේ කොහොමද කියලා මම කියලා දෙන්නම්. දැන් මම පාවිච්චි කරන niche එක තමයි දැන් මගේ niche එක තමයි weight loss කියන niche එක. හරිද? තවත් හොඳම niches තමයි motivation ඊට අමතරව luxury කියන niches. ඉතින් මෙතනට යනවා මම TikTok එකට යනවා. TikTok එකට ගිහිල්ලා weight loss කියලා මෙතන type කරනවා. හරිද? weight loss කියලා type කරාම මෙන්න මේ විදිහට ඕන තරම් බලා ගන්න පුළුවන් වීඩියෝස් මේවට මිලියන ගණන් views ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම කරන්නේ මම ඔයාලට කිව්වා idea pin එකක් හදාගන්න එක හොඳයි කියලා. හැබැයි idea pin එකේදී අපිට links දාන්න බෑ. ඔයා link එකක් දානවා නම් මේ normal pin එකකට තමයි දාන්න ඕන. ඉතින් මම අද කතා කරන්නේ idea pin හරහා හරිද? ලේසියෙන්ම අපේ pinterest account එකට වැඩි traffic එකක් ගන්න විදිය ගැන idea pin එකක් හදන්නේ කොහොමද කියන එක ගැන දැන් මේවා ගත්තොත් මේවා normal pin. හරිද? මේ තියෙන්නේ මේ normal pin. මම ඕනනම් ගිහිල්ලා පෙන්නන්න. දැන් මෙයා ගත්තොත් මෙයා නිකන් මේ account එකක් හදලා තියෙනවා. ඉතින් මෙහෙම account එකක් හදලා තේරුමක් නෑ. අනිවාර්යයෙන්ම business account එකක් create කරන්න ඕන. මම ඒවා කරන්නේ කොහොමද කියන එක ගැන කියලා දීලා තියෙනවා. මම මේ playlist එකේ link එක පහළ description එකේ දාලා තියන්නේ. හරි. ඒ ටික ඔක්කොම බලලා idea එකක් ගන්න. idea එකක් කරන් luxury හරි. එහෙම නැත්නම් motivation and spirituality හරි. කමුන්ට කැමති category එකකින් වැඩේ පටන් ගන්න. හරි. මම මේ කරන්න යන දේ හොඳට බලාගෙන ඉන්න. මම මේ වගේ හරිද වීඩියෝ එක සිලෙක්ට් කරගෙන මෙතන මම මේ link එක copy කරගන්නවා. copy කරගෙන TikTok video download කියන එක type කරනවා. type කරාන් පස්සේ මෙතන තියෙනවා Snaptic කියලා website එක. ඒකට අපි අර copy කරගත්තු link එක paste කරන්න. paste කරලා මෙන්න මේ විදිහට ඒක අපිට download කරගන්න පුළුවන්. මේ විදිහට easily එක download වෙනවා. ඊට පස්සේ තවත් වීඩියෝ එකක් select කරගන්න. මෙන්න මේක. හරිද? මේකෙත් මේ විදිහට link එක copy කරගෙන මෙතනට ඇවිල්ලා මෙතන link එක copy කරා මේ විදිහට මේක download කරා. හරිද? ඊට පස්සේ මම Canva account එක මගේ Canva එකට යනවා. Canva එකට ගිහිල්ලා මම මෙතන type කරනවා. දැන් මෙතන අපේ වීඩියෝ එක download වෙලා ඉවරයි. මම attractive idea pin එකක් හදාගන්න විදිය ගැන මේ කතා කරන්නේ. ඒ නිසා හොඳට බලාගෙන ඉන්න.